අද වීඩියෝෙන් අපි කතා කරන්න යන්නේ ඩයලොග් එකකින් ඔයාලට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් තවත් ක්‍රමයක් ගැන. ඉතින් මේකෙදි ඔයාලට මුලින්ම මතක් කරන්න ඕන මේකෙදි එක ඩේටා ප්‍රමාණයක් කියලා කියන්නේ එක එක ඩේටා විදියට තමයි මේක හම්බෙන්නේ. ඒ කියන්නේ කෙනෙකුට 1GB නැත්නම් MB 500ක්, MB 100ක්, MB 50ක් ඒ විදියට එක එක ඩේටා ප්‍රමාණ වලින් තමයි මේක හම්බෙන්නේ මේ ඔෆර් එක. ඉතින් ඒක මුලින්ම කියන්න ඕන. හැමෝටම එක විදියට හම්බෙන්නේ නැහැ. ඉතින් මේ මතක් කිරීමත් එක්ක අපි යමු මේක කරන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මේකෙදි ඕන වෙනවා wow app එක. මේක wow app එකකින් කරන ක්‍රමයක්. ඉතින් ඒක නිසා ඔයාලට මේ app එක download කරගන්න වෙනවා Play Store, App Store හරහා download කරගෙන ඔයාලට පුළුවන් wow app එක මේ විදිහට open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ interface එක බලා ගන්න පුළුවන් වේවි. ඉතින් wow app එකෙන් data ගන්න පුළුවන්. අද වීඩියෝ එක ගැන අපි කතා කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන service කියලා එකක් තියෙනවා. අන්න ඒක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා play කියලා option එක. අන්න ඒක උඩ ඔයා මේ විදිහට එකපාරක් click කරන්න. click කරාම ඔයාව එක්කගෙන යන්නේ මෙන්න මේ වගේ interface එකකට gaming area වගේ interface එකකට මෙන්න මේ විදිහේ interface එකකට තමයි ඔයාව එක්කගෙන යන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මෙහෙම යටට ගියාට පස්සේ ඔතන මෙතන බලා ගන්න පුළුවන් play now කියලා option එකක්. ඒක උඩ click කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන play now කියන option එකේ මෙන්න මේ විදිහට click කරන්න. click කරාම ඔයාව මෙන්න මේ වගේ load වෙනවා. ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක mega run game එකක් වගේ එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක play කරලා free data ලබා ගන්න. අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් මෙතනින් ඔයාලට වගේ නමක් මාක් හරි දෙන්න පුළුවන්. කැමති නමක් දෙන්න ඔයාලට හිතන හොඳ නමක් දෙන්න. මම මේ විදිහට දෙන්න. ඊට පස්සේ ඉර කරන්න. ඉතින් මේක කලිනුත් භාවිතා කරපු නමක්ලු මම මාක් හරි දෙන්න මේ විදිහට. හරි name successful කියලා දෙట్లా තියෙනවා. ඕකේ දෙන්න. හරි ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට ඊට පස්සේ ගේම් ටික බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතෙන්ට ගියාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් අපිට ගේම් එක ඒව තියෙනවා. ගේම් ගණනාවක් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මේ හැම ගේම් එකම ප්ලේ කරලා ඔයාලට ෆ්‍රී ඩේටා ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ විදිහට ප්ලේ කියන ඔප්ෂන් එක ක්ලික් කරන්න. ඔයා කැමති ගේම් එකට ගිහිල්ලා ඊට පස්සේ මේ විදිහට ලෝඩ් වෙලා ඔයාව ගේම් ඉන්ටර්ෆේස් එකට ඔයාව එක්කගෙන යාවි. ඉතින් මෙතන ඔයාලට කරන්න තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ප්ලේ කියලා බටන් එකක් තියෙනවා. අපි ඒ බටන් එක උඩ එකපාරක් ක්ලික් කරමු. ක්ලික් කරාම ඔයා මෙන්න මේ විදිහට ගේම් එකට එක්කගෙන යනවා. ඉතින් මේකෙදි ඔයාලට කරන්න තියෙන මේ විදිහට එකතු කරගන්න. මේකෙදි ඩේටා ලබා ගන්න විදිහ මම කිව්වොත් මෙන්න මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් අර තෑගි පෙට්ටි වගේ දේවල් ටිකක් තියෙනවා. අන්නේ තෑගි පෙට්ටි වගේ දේවල් වල තමයි ඩේටා තියෙන්නේ. අපිට බලා ගන්න තෑගි පෙට්ටිය ක්ලික් වෙනකොටම අපිට කියනවා ඩේටා තියෙනවද නැද්ද කියලා. දැන් දෙකක් මේ වුණා. දෙකේම try again කියලා ආවේ. තාම අපිට ඩේටා හම්බුනේ නැහැ. අපි බලමු ඒකෙත් නැහැ. ඔය විදිහට ඔයාලට තෑගි පෙට්ටි වලින් තමයි මේ විදිහට ඩේටා ලබා ගැනීමේ අවස්ථාව තියෙන්නේ. මට හම්බුනේ නැහැ. මම ආයි ප්ලේ කරලා බලන්න. නැහැ ඒකෙනුත් නැහැ. ඉතින් මේ තෑගි පෙට්ටි වල තමයි ඉතින් ඩේටා තියෙන්නේ. ඔයාලට මේ තෑගි පෙට්ටි හැම එකම ක්ලික් කරලා බලන්න. ඉතින් ඔයාලටත් අවස්ථාවක් ඒවි කොයි වෙලාවක හරි යම් කිසි ඩේටා මුදලක් හිමි කරගන්න ෆ්‍රී හම්බෙන එකක්. ඉතින් ඔයා කොහොමද ඉතින් නිකන් ඉන්න එකේ මේක ප්ලේ කරලා බලන්න. නිකමට හරි එකක් හරි හම්බ වුණොත් හරි හරියලුන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයා ප්ලේ කරලා බලන්න ටික වෙලාවක් ඔයාට යම්කිසි ඩේටා මුදලක් හිමි කරගැනීමේ අවස්ථාවක් ඒවි. මම මෙතනින් මේ වීඩියෝ නතර කරනවා. මොකද මට නම් එකක්වත් හම්බුනේ නැහැ. ඔයාට අවස්ථාවක් ඒවි. මොකද මේකෙන් ඩේටා ගත්ත කට්ටිය ඕන තරම් ඉන්නවා. ඉතින් ඔයාට පුළුවන් නිකන් ඉන්න වෙලාවට මේ විදිහට ගේම් එකක් ප්ලේ කරලා නිකන් ඉන්න වෙලාවට ඩේටා මුදලක් ඔයාගේ ෆෝන් එකට ලබා ගන්න. ඉතින් ඒ විදිහට ඔයා try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඩේටා හිමි වෙච්ච කට්ටිය ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විතර දාන්න. මොකද අනිත් අයටත් දැනුවත් වෙන්න ඕන නිසා. හරි එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක මෙතනින් නතර කරොත් හොඳයි කියලා. මොකද වීඩියෝ එක දික් වෙන නිසා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බෙන්න තුරු පරිස්සමෙන් ඉන්න. සුබම සුබ දවසක්.